ආවෙත් තනියෙන් යන්නෙත් තනියෙන්. ඒ හින්දා කුඩු ගහන්න එපා. කොල්ලෝ මොටිවේෂන් හරිද? කුඩු ගහන්න එපා. කුඩු ගහනවා නම් යාළුවෙක් එක්ක කුඩු ගහන්න. එතකොට ඒ උඹත් වලේ යාළුවත් වලේ. අන්න. ඇත්තටම මට ගැම්බ්ලින් කරන්න නෙමෙයි සල්ලි ඕනේ. Oh shit. කුඩු ගහන්න. FBI. දැන් අද වගේ විස්තරයක් එන ශ්‍රී ලංකන් පොලිස් මට සමා වෙන්න. අපි කුඩු ගහලා අපි ලොකු තැනකට එමු කවදා හරි. මේ අපි මම කියන්නේ අපි කියන්න එපා නේ බං. හරි දැන් එතකොට ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ නැද්ද මාත් එක්ක? නෑ, මම නෑ. දැන් කවුරුත් මාත් එක්ක නෑ දැන් බලන්න. ආවෙත් තනියෙන් යන්නෙත් තනියෙන්. ඒ හින්දා කුඩු ගහන්න එපා. කොල්ලෝ මොටිවේෂන් හරිද? කුඩු ගහන්න එපා. කුඩු ගහනවා නම් යාළුවෙක් එක්ක කුඩු ගහන්න. එතකොට ඒ උඹත් වලේ යාළුවත් වලේ. අන්න. හරිද? ඒ කියන්නේ ඇත්තම කතාව කියන්න. හරිද? මම ඒ කියන්නේ මම ඊයේ පෙරේද දැක්කම මේ මොකද්ද රීල් නෑ නෙමෙයි TikTok එක මේ මොකද්ද? ඔව්, TikTok. ඔව්, TikTok. හරිද? TikTok එකක් දැක්කා මේ කොහොම හරි ඩයල් එකක් මේ පොලිසිය මිනිස්සු දෙන්නෙක් මේ ඒ මනුස්සයා අල්ලන් ඉන්නවා. කියනවා මේ අයිස් කියන්නේ මොනවද මේ? ඔව් අයිස් කියන්නේ මොකද්ද ලොකු නෑ ඒක හෙල් එකක්. මොකද්ද ඒකට හෙල් එකට කියන්නේ? අපායක්. අපායක්. ඔව්. ආ අපායක් කියලා. මට ඒක මාර දෙයක් මතක් වුණා දැන් මේ. කොල්ලෝ ගියාට පස්සේ ආයෙ යන්න ආයේ එන්නේ නෑ. මේ මේක මේ no coming back ඇත්තටම. ඒ කියන්නේ යනවා විතරයි එන්නේ. යනවා විතරයි ආයේ එන්නේ නෑ. දැන් මම දන්නේ නෑ. මම ඉතින් මං කුඩු ගහලා තියෙනවා නම් මම අද මෙතන කතා කරන්න බෑ නේ ඇත්තම කතාව. ඇයි බැරි? ආ එහෙම කතා කරන්න පුළුවන්ද?.